අයිබෝන් හිස්බුල්ලා සංවිධානයේ සමාජිකින් දහස් ගණනකගේ අතේ පුපුරා ගිය පේජර් උපකරණ නිෂ්පාදනය කරලා තියෙන්නේ ඊශ්‍රායලය විසින් කළ රහස් මෙහෙයුමක් තුල බව මේ වන විට හෙළිදරව් වෙලා තිබෙනවා. ඒ කියන්නේ හිස්බුල්ලා සංවිධානය තමන්ගේ අති රහස්‍ය සංනිවේදන උපකරණ මිලදී අරන් තින්නේ තමන්ගේ සතුරාගෙන්මයි. මේක දිගු කාලීනව දියත් කළ සැලැස්මක් ලෙස මේ වන විට හෙළි වෙලා තිබෙනවා. ඒක හෙළි කරලා තිබුණේ ඇමරිකාවේ සුප්‍රකට පුවත්පතක් වන නිව්යෝක් ටයිම්ස් පුවත්පත ඇමරිකානු බුද්ධ්‍යංශ නිලධාරීන් තිදෙනෙකු උපුටා දක්වමින්. අතට මේක මෙහෙමයි වෙන්නේ 2022 වසරේ මැද භාගයේ ඊශ්‍රායලයේ මොසාඩ් සංවිධානය පිහිටවන BAC කන්සල්ටින් කියලා සමාගමක්. මේ සමාගම බැලූ බැල්මට පිහිටුවේ මේ පේජර් වැනි උපකරණ නිෂ්පාදනය කරන සමාගමක් විදිහට. ඇතර මේක පිහිටවන්නේ හංගේරියාවේ සමාගමක් විදිහට. ඒත් සමගම මීට සමාන්තරව තවත් සමාගම් දෙකක්, ඒ කියන්නේ මේ මුල් සමාගමේ අනන්‍යතාවය වසන් කිරීම සඳහා පිහිටවනවා. දැන් මේ වන විට එම සමාගම පිහිටවපු ඒ හංගේරියාවේ ඒ අදාළ ලිපිනේ තිබෙන්නේ හිස් ගොඩනැගිල්ලක් පමණයි. එම ගොඩනැගිල්ලේ වීදුරු දොරටුවේ පුංචි ඒපෝ පත්‍රිකාවක් අලවා තිබෙනවා BAC කන්සල්ටන්ට් යනුවෙන්. ඒක ඇත්තටම සමාගම නිකන් නමට විතරක් භාවිතා කරපු එකක් බව ඒකෙන්ම පැහැදිලි වෙනවා. ඒ කියන්නේ ඇත්ත වශයෙන්ම එවැනි සමාගමක් තිබිලා නැහැ. හැබැයි මේකේ සේවිකාවක් ඉඳලා තිබෙනවා. ඇය කටයුතු කරලා තිබෙන්නේ එහි ප්‍රධාන විධායක නිලධාරිනිය විදියට. එම ප්‍රධාන විධායක නිලධාරිනිය විදියට හඳුනාගත් කාන්තාවත් ඇගේ ප්‍රොෆයිල් එක, ඇගේ පෞද්ගලික තොරතුරු පිළිබඳ ඉතාමත්ම ව්‍යාජ තොරතුරු ඉදිරිපත් කරලා තිබෙන්නේ. ඇය යම් ප්‍රසිද්ධ පුණ්‍ය ආයතනවල සහ රාජ්‍ය නොවන සංවිධානවල අධ්‍යක්ෂක මණ්ඩල ධූරවල කටයුතු කරන බවට ඇගේ විවිධ සමාජ ජාල මාධ්‍යවල සඳහන් වුණත් ඇත්ත වශයෙන්ම ඇය එවැනි ආයතනවල කටයුතු කරලා නැති බව මේකට හෙළි වෙලා තිබෙනවා. ඒක හෙළි කරගෙන තිබෙන්නේ NBC පුවත් ජාලය විසින් ඇයවම සම්බන්ධ කරගෙන විමසා ඇය ඉදිරිපත් කරපු එම තොරතුරු සෙසු මූලාශ්‍රත් එක්කලා සත්‍යාපනය කිරීමෙන් පසුව. ඇතර මෙතෙන්දී මොසාඩ් සංවිධානය කරලා තිබෙන්නේ ෂෙල් සමාගමක් පිහිටවන එක. ඔබ දන්නවා ෂෙල් සමාගම් කියන්නේ ඔය ඒ කියන්නේ ඇත්ත වශයෙන්ම නොපවතින සමාගම් පිහිටවනවා ව්‍යාජ විදිහට. සමාගමේ නම පමණයි තිබෙන්නේ. ඔය කළු සල්ලි සුදු කිරීම ආදී කටයුතු සඳහා මෙවැනි සමාගම් තමයි පිහිටවන්නේ. ඒක හුදු නමක් විතරයි. නීතියානුකූලව ලියාපදිංචි කිරීමේ හැකියාව තිබෙනවා විවිධ රටවල. නමුත් එවැනි සමාගමක් ඇත්ත වශයෙන්ම පවතින්නේ නැහැ. අන්න ඒ ආකෘතියට තමයි මේ සමාගම පිහිටවලා තිබෙන්නේ. ඒක පිහිටවලා තිබෙන්නෙම මේ කාර්ය කිරීම සඳහා. ඒ කියන්නේ හිස්බුල්ලා සංවිධානයේ විසින් යම්කිසි දවසක මේ පේජර් උපකරණ ඉල්ලනවා. අන්න ඒ ඉල්ලන අවස්ථාවේදී ඔවුන්ගේ එම ඇනවුම බාර අරගෙන ඔවුන්ට මේ පේජර් උපකරණ සැපයීම සඳහා තමයි මොසාඩ් සංවිධානයේ ඉතාමත්ම සැලසුම් සහගතව මේ සමාගම පිහිටවල විශාල ආයෝජනයක් කරලා ඊට පස්සේ එම සමාගම ගෝල් ඇපලෝ කියන ඒ සමාගමත් එක්කලා එකට එකතු වෙලා, ඒ කියන්නේ මේ ගෝල් ඇපලෝ කියන සමාගම දන්නේ නැහැ Tamanගේ මේ ලයිසන් එක ලබා ගන්නේ මොසාඩ් සංවිධානය කියලා. නමුත් ඔවුන් ඒ සමාගම ව්‍යාජ සමාගම පිහිටවලා තායිවාන සමාගමෙන් බලපත්‍රයක් ලබා ගන්නවා. එම බලපත්‍රය ලබාගෙන තමයි ඔවුන් නිෂ්පාදන කටයුතු ආරම්භ කරන්නේ. ඒ නිෂ්පාදන කටයුතු ආරම්භ කිරීමේදී ඔවුන් සාමාන්‍ය ඇනවුම් පවා බාර ගන්නවා. ඒ කියන්නේ මෙවැනි උපකරණ, පේජර් වැනි උපකරණ සඳහා සාමාන්‍ය ඇනවුම් බාර ගන්නවා. ඒ බාර ගන්න අතර ඔවුන්ට අවශ්‍ය ඇනවුම, ඒ කියන්නේ හිස්බුල්ලා සංවිධානයෙන් පැමිණිය යුතු ඇනවුම එනකන් ඔවුන් එම සමාගම පවත්වාගෙන ගිහිල්ලා එම ඇනවුම ආවට පස්සේ ඒවා නිෂ්පාදනය කිරීම තමයි ඔවුන්ගේ අර මුලින් කිව්වාගේ අරමුණ වෙලා තිබෙන්නේ. ඒ අනුව ඔවුන් ඒ ඇනවුම පැමුණාට පස්සේ අදාළ පේජර් උපකරණ නිෂ්පාදනය කරනවා. ඒ නිෂ්පාදනය කරනකොට ඒ උපකරණ වලට ඔවුන් අදාළ පුපුරන ද්‍රව්‍ය දමලා එම උපකරණ වලට රහසින් සවන් දිය හැකි
උපකරණත් ඇතුළත් කරලා තමයි ඔවුන් ඒවා නිෂ්පාදනය කරලා ඒ අනුමත අනුව හිස්බුල්ලා සංවිධානයට ලබා දෙන්නේ. හිස්බුල්ලා සංවිධානය කවදාවත් හිතුවේ නෑ මේ Tamanට මොසාඩ් සංවිධානය විසින් තමයි මේ උපකරණ සපයන්නේ කියලා. ඉතින් ඇත්තටම හිස්බුල්ලා සංවිධානය 2022 වගේ වෙනකොට ඔවුන්ට විශාල සැකයක් තිබුණා. ඔවුන්ගේ ජංගම දුරකථන වලට ඊශ්‍රායලයේ බුද්ධි සේවය ඇතුළත් වෙලා ඔවුන්ට සවන් දෙනවා කියලා. සහ ඔවුන්ගේ සමාජිකින් යන එන තැන් බලා ගැනීම සඳහා මේ සමාජිකයන්ගේ ජංගම දුරකථන පාවිච්චි කරනවා කියලා විශාල සැකයක් ඇති වෙලා තිබුණා. අන්න ඒ සැකේ නිසා ඔවුන් කල්පනා කළා මේ පේජර් වලට යෑම සඳහා. මොකද මේ පේජර් කියන්නේ අපි මීට කලින් වීඩියෝ එකේ සඳහන් කළ ආකාරයට මේවා අන්තර්ජාලය මත නෙමෙයි මේවා ක්‍රියාත්මක වෙන්නේ රේඩියෝ තරංග මත. ඉතින් ඒක සුරක්ෂිතයි සාමාන්‍යයෙන් සංවිධානයක අභ්‍යන්තර සංවේදන කටයුතු සඳහා. ඉතින් මේ අවස්ථාව ප්‍රයෝජනට ගත්තා ඊශ්‍රායලයේ මොසාඩ් සංවිධානය. අන්න ඒ අනුව තමයි මේ සැලසුම දියත් කරලා දැන් මේ හිස්බුල්ලා සංවිධානය අර Tamanගේ ජංගම දුරකථන පිළිබඳ සැකයක් එක්කලා වුණ අනිවාර්යයෙන්ම කල්පනා කරා දැන් මෙවැනි උපකරණයකට යන්න නියමිතයි කියලා. අන්න ඒ අවස්ථාව එන බව දැනගෙන තමයි මේ සමාගම පිහිටවලා ඒකට සූදානම් වෙලා ඔවුන් මේ සැලසුම දියත් කරලා තිබෙන්නේ. මේ උපකරණ වලට පුපුරන ද්‍රව්‍ය දැම්මට මේවට රහසින් සවන් දුන්නද කියන එක තාම ඇත්තටම හෙළි වෙලා නැහැ. හැබැයි අනිවාර්යයෙන්ම ඔවුන් මේකට පුපුරන ද්‍රව්‍ය දැම්මා නම් ඒවා එකවර පුපුරා යාමට අවශ්‍ය ඒ තාක්ෂණය ඒවට ඇතුළත් කරා නම් අනිවාර්යයෙන්ම ඒවා ලැබුණු දවසේ ඉඳලම මෙම සංවිධානයේ අභ්‍යන්තර සංවේදන ජාලයට සවන් දෙන්නට ඇති කියලා තත්ත්ව වශයෙන්ම මේ වෙනකොට අපිට හිතන්න පුළුවන්. මොකද අර ටික කරා නම් ඒ සවන් දීම වගේ දෙයක් නොකර ඉන්න විදිහක් නැහැ. ඒ අනුව හිස්බුල්ලා සංවිධානයේ පසුගිය කාලයේ ගත්ත තීරණ පිළිබඳ මොසාඩ් සංවිධානය ඉතාමත්ම හොඳින් දැනගෙන සිටින්න ඇති. ඊට අමතරව ඔවුන්ගේ සමාජිකයින් ගිය නොගිය තැන් පිළිබඳවත් මේ හරහා ඔවුන් දැනගෙන ඉන්නේ නැති. අත වශයෙන් ඔබ දන්නා මීට මාසයකට පමණ කලින් හිස්බුල්ලා සංවිධානයේ හමුදා අනද නිලධාරියා ඊශ්‍රායලය විසින් ඝාතනය කළා. ඒ ඝාතනය කළ අවස්ථාවේදීත් හිස්බුල්ලා සංවිධානයට හිතා ගන්න බැරි වුණා කොහොමද ඊශ්‍රායලය මේක දැනගත්තේ කියලා ඔහු හිටි ස්ථානය. ඉතින් මේ පේජර් උපකරණ හරහා තමයි ඔවුන්ගේ ස්ථානය ලොකේෂන් දැනගන්න ඇත්තේ කියලා දැන් මේ විට සැක කරනවා. හැබැයි මොසාඩ් සංවිධානය මේ පේජර් උපකරණ සහ පසුව පුපුරා ගිය වෝකි ටෝකි උපකරණ මේ හදිසියේ එක්වරම පුපුරා හැරියේ ඇයි කියන එක බොහෝ අයට ප්‍රශ්නයක්. එතෙන්දී තමයි මේ සැලසුම අත වශයෙන්ම වරදින්නේ. ඒ කියන්නේ මේ උපකරණ වල තිබෙන අදාළ පුපුරන ද්‍රව්‍ය සහ ඔවුන්ට සවන් දෙන බව මේ මොසාඩ් සංවිධානය විසින් මේ මෑතක ඉතාමත්ම මෑතක හිස්බුල්ලා සංවිධානයට දැනෙනවා. ඔවුන් ඒ අනුව පරීක්ෂණයක් පවත්වන්න ගන්නවා. අන්න ඒ හෙළිවීම නිසා තමයි හදිසියෙම මොසාඩ් සංවිධානය සහ ඊශ්‍රායලය කටයුතු කරන්නේ මේවා වහාම පුපුරවා හැරීම සඳහා. එහෙම කළේ නැතිනම් ඔවුන් කරපු ඒ සම්පූර්ණ ආයෝජනය අපත යනවා. අවුරුදු ගාණක් තිස්සේ කරපු ආයෝජනය අපත යනවා. ඒක නිසා Tamanට මේ අවස්ථාවේදී කළ හැකි උපරිම හානිය කිරීම සඳහා ඔවුන් ඒක පුපුරවා හැරියා කියන එක තමයි මේ විට මත පළ වෙලා තිබෙන්නේ. එහෙම නැත්නම් මේ වෙලාවේ ඒවා පුපුරවා හැරීම තේරුමක් නැහැ. අත වශයෙන්ම මේවා පුපුරවා හැරීමට ඕන් මුලින් සැලසුම් කරලා තිබිලා තිබෙන්නේ යුද්ධයක් ඇති අවස්ථාවේදී පළමු ප්‍රහාරය විදිහට. නමුත් මේ වෙනකොට යුද්ධයක් ඇති වෙලා නැහැ. එවැනි යුද්ධයක් නැති අවස්ථාවකයි මේ පියවර ආරම්භ තිබෙන්නේ. ඉතින් අර යුද්ධයක් ඇති වූ අවස්ථාවක මේ සියල්ල එකවර පුපුරවා හැරියා නම් ඒක විශාල වශයෙන් හානියක් වෙනවා, දරා ගන්න බැරි වෙනවා. ඒක ඔවුන්ට ඊශ්‍රායලයට කරගන්න නොහැකි වුණා. අර මේවා පිළිබඳ හිස්බුල්ලා සංවිධානයට සැකයක් ඇති වෙලා ඒ සැකය අනුව ඒ හෝඩුවාව අනුව මේවා හඹාගෙන ගිය නිසා මේවා යම්කිසි සවන් දීමේ උපකරණ සහ සැක කටයුතු දෙයක් තිබෙනවා කියලා ඔවුන්ට දැනුණට පස්සේ එතෙන්දී ඊශ්‍රායලයේ අරමුණ ඉෂ්ට වෙන්නේ නැහැ. ඒක නිසා ඔවුන් බැලුවේ මේ අවස්ථාවේදී ඒ Taman කළ ආයෝජනයෙන් හැකි උපරිම ප්‍රයෝජන ගැනීම සඳහා. හැබැයි මේ වන විට මේ පුපුරා හැරීමත් එක්කලා මේ තාක් මේ කලාපයේ ඇති නොවුණු විදිහට තත්ත්වය උස්සන් වෙලා තිබෙනවා. විශාල එස්කැලේෂන් එකක් තිබෙනවා. විශාල යුද්ධයකට යෑමේ සියලු කටයුතු මේනොට උණුසුම මේ කලාපයේ වර්ධනය වෙලා තිබෙනවා. මෙවැනි යුද්ධයකට මීට පෙරත් යෑමේ අවස්ථා මතුවුණා. හැබැයි ඒ සෑම අවස්ථාවකම අත වශයෙන්ම ඇමරිකාවත් මැදිහත් වුණා. ඇමරිකාව දන්නවා ඊශ්‍රායලට හැකියාව නැහැ හිස්බුල්ලා සංවිධානයට තනිව මුහුණ දෙන්න කියලා. ඇමරිකාවටත් මේ අවස්ථාවේදී යුද්ධයකට මැදිහත් වෙන්න විදියක් නැහැ. ඔවුන්ගේ පවතින
දේශපාලන තත්ත්වය සහ සෙසු කාරණා සැලකිල්ලට ගත්තට පස්සේ ඒ නිසා ඇමරිකාව නිතරම උත්සාහ කළේ මේ දෙපාර්ශවයේ අතර යුද්ධයක් ඇතිවීම වළක්වා ගැනීම සඳහා ඇමරිකාවේ විශේෂ නියෝජිතයෙක් හොක්ස්ටයින් කියන විශේෂ නියෝජිතයා හිස්බුල්ලා සංවිධානය හම්බ වෙලා ලෙබනනට ගිහිල්ලා මේ සම්බන්ධයෙන් සාකච්ඡා කළා. ඒක වළක්වා ගත්තා. හැබැයි මේ තත්ත්වයක් එක්කලා දැන් මේ වෙන විට මතුවලා තිබෙන්නේ මේ දෙපාර්ශවය අතර යුද්ධයක් ඇතිවීමේ අවදානමක්. මේ වන විට හිස්බුල්ලා සංවිධානයේ නායක හසන් නසරල්ලා ප්‍රකාශ කළා ඊයේ අත් වශයෙන්ම ඔහු කිව්වා මේ පේජ පුපුරවා හැරීම සහ මේ පසුව වෝකි ටෝකි පුපුරවා හැරීම ඩික්ලරේෂන් ඔෆ් වෝ ඒ කියන්නේ යුද්ධයක් ප්‍රකාශ කිරීමක් විදිහට Taman සලකනවා කියලා. ඒ අනුව ඊයේම ඔවුන් ප්‍රහාර එල්ල කළා ඊශ්‍රායල විතර. ඊශ්‍රායල සෙබළු කීප දෙනෙක් මරණයට පත් වුණා. ඊට පස්සේ ඊශ්‍රායලයත් ගුවන් ප්‍රහාර එල්ල කරලා තිබුණා හිස්බුල්ලා සංවිධානයේ කඳවුරු වලට. ඉතින් මේ අනුව දැන් මේ තත්ත්වය ඉතාමත්ම උත්සන්න වෙලා තිබෙන්නේ. මේ දෙපාර්ශවය අතර යුද්ධයක් ඇතිවීම වළක්වාගත නොහැකි තැනකට සියල්ල සිද්ධ වෙලා තිබෙන්නේ, වර්ධනය වෙලා තිබෙන්නේ කියන එක තමයි අපට පේන්නට තියෙන්නේ. ඊට අමතරව ඊශ්‍රායලය කටයුතු කරලා තිබෙනවා ඔවුන්ගේ 98 වැනි සේනාංකය මේ ප්‍රදේශයට යවන්නට, ඒ කියන්නේ උතුරු ඊශ්‍රායලට යවන්නට ඔවුන් මීට කලින් කටයුතු කළේ ගාසා තීරයේ. ගාසා තීරයෙන් ඔවුන් ඉවත් කරගෙන දැන් අර ප්‍රදේශයට යවමින් සිටිනවා. ඒ කොමන්ඩෝ බලකායක් ඒ යුද්ධයක් ඇති වුණොත් ඒකට මුහුණ දීම සඳහා ඒ අවශ්‍ය සූදානම් වීම සිදු කිරීම සඳහා ඕන එසේ යවුවා කියලා එක තමයි වාර්තා වෙන්නේ. ඉතින් මේ සියල්ල සැලකිල්ලට ගන්නකොට අර මුලින් කිව්වා වගේ යුද්ධයක් ඇතිවීමේ විශාල අවදානමක් තිබෙනවා. ඒ අවදානම මැද ඊශ්‍රායල ආරක්ෂක ඇමතිවරයා කිව්වේ අපි හමාස් සංවිධානයත් එක්කලා සටන් කළ විදියට හිස්බුල්ලා සංවිධානයත් එක්කලා සටන් කරන්න බැහැ කියලා ඔහු කියලා තිබුණේ. හිස්බුල්ලා is not Hamas. හිස්බුල්ලා කියන්නේ හමාස් නෙමෙයි. ඒ කියන්නේ ඊට වඩා බල සම්පන්න, ඊට වඩා අවි තිබෙන, ඊට වඩා තීව්‍රතාවයකින් සතුරයකට මුහුණ දෙන්න පුළුවන් සංවිධානයක් තමයි හිස්බුල්ලා සංවිධානය කියන්නේ. ඉතින් මේක තමයි අලුත්ම තත්ත්වය. අපි ඉදිරි වර්ධනයන් පිළිබඳව ඔබ දැනුවත් කිරීමට සූදානම් වෙනවා. එහෙනම් සමුගන්නා මේ වීඩියෝ. ඔබත් මේ වීඩියෝට කැමති නම් අපගේ නාලිකාව subscribe කරලා සම්බන්ධ ලෙස සුවදායක දවසක් ප්‍රාර්ථනා කරනවා.